ඔබගේ පෙම්වතා නැත්නම් ඔබගේ පෙම්වතිය සමග ඔබ මුතු සිහිනෙන් දැක්කොත්. ඒ කියන්නේ මුතු ඇට කියලා තියෙන්නේ අර සුදු පාට මුහුදේ තියෙන මුතු ඇට. අන්න ඒ මුතු ඇට සහ ඔබගේ පෙම්වතා පෙම්වතිය දැක්කොත් සිහිනෙන් ඔබගේ පෙම් සම්බන්ධතාවය නැත්නම් ආදර සම්බන්ධතාවය ස්ථිර බව තමයි මේ සිහිනයෙන් පෙන්නුම් කරන්නේ. ස්ථිර පෙම් සම්බන්ධතාවයක් කියලා තමයි පෙන්නුම් කරන්නේ. නැත්නම් ඔබ බලාපොරොත්තු වෙන් ඉන්න ගැහැණු ළමයෙක් නැත්නම් පිරිමි ළමයෙක් ඔබ දකිනවා මුතු එක්ක. ඉතින් ඔබ ඒකෙන් ඔබට පෙන්නුම් කරන්නේ මේ සම්බන්ධතාවය ස්ථිර ප්‍රේම සම්බන්ධතාවයකට යන්න ඉතාමත් හොඳයි කියලා. ඉතින් මේ නිසා මෙන්න මේ පණිවිඩය තමයි අරන් එන්නේ. ඔබගේ පෙම්වතා හෝ පෙම්වතිය සමග මුතු දැක්කොතින් ඔබට ස්ථිර ප්‍රේම සම්බන්ධතාවයක්, ස්ථිර ආදර සම්බන්ධතාවයක් ඇති වෙන්න වාසනාව තියෙනවා කියලා තමයි පෙන්නුම් කරන්නේ. ඒ නිසා ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරලා ඔබ ආදරේ බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම්, නැත්නම් ඔබ විවාහ වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් මේ ගැන ඔබ විශේෂයෙන් අවධානය යොමු කරන්න. මේ වගේ සිහිනයක් දැක්කොතින් ඔබට ස්ථිර ප්‍රේම සම්බන්ධතාවයක් ඇති කරගන්න වාසනාව තියෙන පුද්ගලයෙක් කියලා තමයි පෙන්නුම් කරන්නේ. අපි මේ වගේ නිවැරදිම සිහින පලාපල ඔබට නිතරම අරන් එනවා. ඉතින් ඔබත් සිහින පලාපල පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.